ආයිබෝන් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube නාලිකාව වෙත. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ලෝකයේ තාක්ෂණය සමග ඉදිරියට යන data science field එක ගැන. ඉතින් මේ වෙනකොට හැම තප්පරයකටම data බිලියන ගණනක් මේ ලෝකේ එකතු වෙනවා. ඉතින් data science වලින් වැඩක් ගන්න හෝ ඒ අංශයේ රැකියාවක් බලාපොරොත්තු වෙන ඔයාලටයි මේ වීඩියෝ එක අපි අරගෙන එන්නේ. data science කියන්නේ ඕනම් ෆීල්ඩ් එකක හැකියාවක් programming skills එක එකතු කරලා maths සහ statistics නොලේජ් එක සම්බන්ධ කරලා ඒ ඩේටා වලින් ඉතාම වැදගත් තොරතුරු සාරාංශයක් විතර එළියට ගන්න පුළුවන් ටූල්ස් තියෙන ෆීල්ඩ් එකක්. ඉතින් මේ ෆීල්ඩ් එක ලෝකයේ තීරණ ගැනීමේ හැකියාවට වැදගත්ම සාධකයක් වෙනවා වගේම ලෝකයේ සෑම ව්‍යාපාරයකටම බලපාන තීරණ නිගමන හා පුරෝකථන මේ ෆීල්ඩ් එකෙන් ලබා දෙනවා. ඉතින් සෞඛ්‍ය වාණිජ්‍ය විතරක් නෙමෙයි ලෝකයේ ගොඩක් ව්‍යාපාර හා සේවා වලට මේක හොඳ පසුබිමක් සපයනවා. ඉතින් මේ ෆීල්ඩ් එකේ සංකීර්ණ දත්ත එක්ක වැඩ කරන ඩේටා සයන්ටිස්ට්ලාත් ඩේට ක්‍රමාණුකුලෝ ජනනය කරලා ගබඩා කරලා ප්‍රවාහණය කරන ඩේට ඉංජිනියර්ස්ලා අනාගතය ගැන ප්‍රෙඩික් කරන නැශින් ලර්නින් ඉංජිනියර්ස්ලා වගේම තවත් බොහෝ රැකියා අවස්ථා ජනනය කරනවා. ඩේටා සයන්ස් ෆීල්ඩ් එකට එන්න විවිධ ස්කිල්ස් ඕන වෙනවා. ඉතින් මැත්ස් ස්ටැටිස්ටික්ස් වලින් පටන් අරගෙන මූලික අවබෝධයක් එක්ක ප්‍රෝග්‍රෑමින් ස්කිල්ස් අරගෙන තියෙනවා නම් SAS SQL ඒ වගේම Python සහ R වගේ ලැන්ග්වේජ් වලින් ඩේටා සයන්ස් ෆීල්ඩ් එකේ ජොබ් එකක් අපිට ලබා ගන්න පුළුවන් වගේම ක්‍රිටිකල් තිංකින් සහ හොඳ කමියනිකේෂන් ස්කිල්ස් එක ටීම් වර්ක් එකක් අපි ගාව තියනවන සොෆ් ස්කිල්ස් විදියට එක ගොඩක් වැදගත්. ඒ වගේම තමයි මේ එක බිස්නස් ෆීල්ස් ගැන තියෙන අවබෝධය අනුව අපිට ප්‍රශ්නයක් අලුත් විදිහකට දකින්න පුළුවන් හැකියාව මේ ෆීල්ඩ් එකේ අපි ඉස්සරහට අරන් යන්න උදව්වක් වෙනවා. ඉතින් දැන් අපි බලමු පඩිනඩි ගැන. ඩේටා සයන්ස් ජොබ්ස් කියන්නේ ලෝකයේ ඉහළ වැටුපක් ලබන රැකියාවන් කාණ්ඩයක් තියෙන්නේ. ෆීල්ඩ් එකක්. ඉතින් මේවා ඩොලර් 60000 සිට 90000 දක්වා මූලික අවධියේදී ඇවරේජ් සැලරි එකක් විදිහට අපිට දකින්න පුළුවන්. හැබැයි ලෝකේ ඕනම තැනක ඉඳලා ඕනම කෙනෙක්ට කරන්න පුළුවන් රැකියාව තියෙන නිසා ඉන්ඩස්ට්‍රි එකත් වෙනස් වෙන නිසා මේ එක්ස්පර්ටීස් එක වැඩි වෙනකොට ඩේටා සයන්ස් පොසිෂන්ස් වල පඩිය ඩොලර් ලක්ෂයේ සිට 1,30,000 දක්වා ඔන්න ඇවරේජ් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඊටත් වඩා ලොකු පඩි ගන්න පුළුවන්. එක ෆීල්ඩ් එකේ අපි එක්ස්පර්ටීස් වැඩි කර ගන්නකොට වගේම අපි රැකියාව කරන ප්‍රදේශය ලෝකයේ ප්‍රදේශය වගේම අපේ කාර්යභාරය සහ වගකීම් අනුව මේ පඩිය තව වැඩි වෙනවා. ඉතින් ඔයාලට මේ ගමන පටන් ගන්න පුළුවන් ස්ටැටිස්ටික්ස් සහ මැතමැටික්ස් වගේම ප්‍රෝග්‍රෑමින් නොලෙජ් එක ඉගෙන ගන්න එකෙන්. ඉතින් ඒ සඳහා ඔන්ලයින් කෝසස් බූට් කැම්ප්ස් වගේම ඩිග්‍රීස් ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා ස්ටැටිස්ටික්ස් මැතමැටික්ස් ඉකොනොමික්ස් කම්පියුටර් සයන්ස් වගේ විවිධ ඒවා මේ ලංකාවේ ඇතුළේ. ඉතින් වැදගත්ම දේ තමයි ඉගෙන ගන්න කාලය ඇතුළත ඉගෙනගත්ත දේවල් ඇප්ලයි කරලා ප්‍රොජෙක්ට්ස් කිහිපයක් කරලා තියාගන්න එක. ඒකෙන් අපිට පුළුවන් ඉගෙනීම අවසන් වෙනකොට ජොබ් මාකට් එකට හොඳ ස්ට්‍රෝං කැන්ඩිඩේට් කෙනෙක් විදිහට ඇතුල් වෙන්න. ඒ වගේම තමයි දැනට තියෙන රැකියා අවස්ථා ගැන දැනගන්න ප්‍රොෆෙෂනල්ස්ලා නෙට්වර්ක් එකකට සම්බන්ධ වෙනවා වගේම මේ එක ෆීල්ඩ් එකේ ට්‍රෙන්ඩ්ස් සහ අප්ඩේට් ගැන දැනගෙන වගේම ඉන්ටර්න්ෂිප් එකක් එන්ට්‍රි ලෙවල් ජොබ් එකකින් මේකට ඇතුළත් වෙන එක තමයි අපි කරන්න ඕනේ මූලික අවධිය හැටියට. ඉතින් මේ ඩේටා සයන්ස් ෆීල්ඩ් එක ඔයාගේ ජීවිතේ හොඳ එක්සයිටිං කාලයක් ලබා දෙනවා වගේම ජය ගන්න පුළුවන් හැකියාවක් ඔයාට ලබා දෙනවා ජීවිතේට. ඉතින් මේ ගමන ආරම්භ කරගන්න ටියුටෝරියල් වර්ක්ෂොප් සහ ඉන්ටර්වියුස් වගේ දේවල් වලින් තවත් ඔයගොල්ලෝ ඉන්රිච් වෙන්න. ඉතින් අපේ වීඩියෝස් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. නැවත වීඩියෝකින් හමු වෙමු. Thanks for watching.